අයිබෝවන් සුබ දවසක් මගේ යාළුවෝ සෙට් එකටම රයිට් ඉතින් වෙනද වගේම ඔන්න අපි අදත් ආවා ඉලෙක්ට්‍රොනික වලට ආස ඉලෙක්ට්‍රොනික ගැන හොයන ඔයාලා වෙනුවෙන් වෙන්ුණ ලංකාවේ එකම හොඳම YouTube channel එක SL Crack Basic Electronic Video Series එකේ තවත් වීඩියෝ එකක් එක්ක රයිට් ඉතින් මුලින්ම කියන්න ඕන මේ බලන ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහර subscribe button එක ඔබලා सब्सक्राइब करना यह वगे बेल आइकन क्लिक करना वीडियो का दाब वागे लंकट टागे पुल वगेमता अभी ट्रांसिस्टर्स कथा करें हिंदा मैं ट्रांसिस्टर पाड़म बला खली डायोड पाड़म अन्नी वारे बल मुकद डायोड मूलधर्म एतुलात्वतम ट्रांसिस्टर्स कथावे डायोड हरियट तेरूंगण बेरी ट्रांसिस्टर तेरूंगण बे हिंदा अन्नी वारें डायोड पाड़म बलला ट्रांस पाड़म बलन राइट अभी अद ट्रांसिस्टर पाड़म आरंभ व्यक्तम अभी कोटास ट्रांसिस्टर्स पाड़मे कोटास मंगिताने हतरक पाक कितरे अनकां अपेट करान वे मुकद एतरां करनु गोड़ाक तीनो कथा करान राइट हिनां वेडिये अटुआ टीका ओन्ने अभी यां वीडियो कट मे SL Crack Basic Electronic Video Series එකේ 25 වෙනි කොටස SL Crack बेसिक इलेक्ट्रॉनिक विसिपा एकोटस ट्रांसिस्टर राइट अदापि कथा करन्ने अन्ने ट्रांसिस्टर एक गैन राइट अपियम ट्रांसिस्टर्स वैक्यूम ट्यूब वाल्व राइट मुकद्द मे ट्रांसिस्टर्स गैन कथा करनवा कियला वैक्यूम ट्यूब एकक ओ ट्रांसिस्टर गैन कथा करन्न इस्सल्ला अपिट मेया गैन अनिवार्यं कथा करन्न वेनवा मोकद ट्रांसिस्टर एकट कलिन ट्रांसिस्टर वेनुवट भाविता करे मेन्न मेया हिंदा राइट एया गैन कथा करन्न कलिन अपि मेन्न मे टिक कियवला यंग एया गावट ट्रांसिस्टर्स ट्रांसिस्टर भावितेट पेर वाल्व भाविता करन लदी राइट अपि इस्सला किव्वा ट्रांसिस्टर भावितेट पेर वाल्व एक तमयि भाविता करे एहिदी वाल्व निसा विविध गैटलू वल्ट मुहुन पैमट सिदुवी मुकद्ध किया नी मे वैल्लेक निसा विविध गैटलू वल्ट मुहुन पांड सिदुनाल मे वैल्लेक बाविता करपु हिंदा परिपत वल्ट विविध अभियोग वल्ट मुहुन देन्न सिदुना राइट बलन्न इलंग चेदे एनिसा विकल्पयक लेस ट्रांसिस्टर सोयागन्ना लदी मुकद्ध अरर वैल्लेक निसा मे गैटलू निसा एक एक प्रश्न निशा विकल्प आख्य हुआ इधर मेन मे विकल्प आख्लेस मुखद होयागत्ते अंतिम ट्रांसिस्टर एक होयागत्ता इध मे ट्रांसिस्टर एक पीएन संधि उपयोगी करगेन तमाय निपदवलती एन्ने इध मेन मेम ट्रांसिस्टर इलेक्ट्रॉनिक क्षेत्र विशेष तनाखिमी करगा नालदी राइट इधर रे अद्दिवाल्ट तेरे कोहोमद मेया विशेष तनाक हिमी करगत्ते कियला मुलिमापि बलु मे ट्रांसिस्टर कियन वचने मोकद्द कियला ट्रांसफर रेसिस्टर हुवमारु प्रतिरोधे इति मे प्रतिरोधे हुवमारु किरीमक तमयि मेया संधि अतर करन्ने राइट मेन्न मे विधियट ओयाल्ट बला गन्न पुलुवन् पीएनपी ट्रांसिस्टर एक व्यूह हा एनपीएन ट्रांसिस्टर एक मे दल सटहनक मेक दल सटहनक अपि मेक गनत् इदिरेदि हरिम विधियट कथा करुमु मे ट्रांसिस्टरेट यन्न कलिन अपि वैक्यूम ट्यूब मेयागेन कथा करो हेबै मेयागेन कथा करा किला मेयागेन इगेन गत्ता किला अपिट किसीम प्रयोजनयक् नै अनागते मुकद मेक किसीम परिपथयक मे वेद्दि भाविता करन्ने मेक देख गन्नवत् नैति कंपोनेंट एकक् एहेनम् ऐयि अपि मेक गेन कथा करन्ने अपि मेक भाविते भाविता करन्ने नैति उनाट अपि मेक गेन දැනන් ඉන්න ඕන සුළුෙන් හරි මාත් මේක ගැන ඉගෙනගෙන නැහැ මම දන්න දේවල් ටික ඔයාලට කියලා දෙන්නම් රයිට් ඔන්න බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න විවිධ වර්ගවල වැල්ව කීපයක් මේ හරියේ තියෙනවා
එතකොට විවිධ ගැටලු කිව්වනේ. මේක භාවිතා කරද්දි විවිධ ගැටලු ආපු හින්දා තමයි විකල්පයක් හෙව්වේ. ඒකේ ප්‍රතිඵලය තමයි ට්‍රාන්සිස්ටරේ. බලන්න මේකේ බැලුවම වීදුරු කොටසක්. ඉතින් මේක වායු රිත් එක. මේකේ වායුව ඇතුලේ තියෙන වායුව අයින් කරලා මේ විදිහට සීල් කරලා තින්නේ. මේක වීදුරු. හොඳේ. එතකොට මේක අස්සේ එක එක යකඩ තහඩු ප්ලේට් දාලා ඒ වගේ කනෙක්ෂන් මෙන්න මේ විදිහට එළියට මේ පින් වලට ඇරන් තියෙනවා. ඉතින් මේ බලන්න මෙන්න මේ වැල් වල පින් අවුට් එකක් මෙතන පෙන්වලා තියෙන්නේ. මේ පැත්තෙන් ගත්තම 1 2 3 4 5 6 7 8ක් පින් 8ක් යට පැත්තේ තියෙනවා. ඉතින් මේක පින් වෙනස් වෙනවා. 6ක් තියෙන ඒවා තියෙනවා. ඒ වගේ විවිධ කාර්යයන් කරගන්න භාවිතා කරපු වැල් වල විවිධ ආකාරයේ පින් කනෙක්ෂන් තිබ්බා. රයිට්. එතකොට හැම කම්පනන්ට් එකකම සිම්බල් එකක් තිබ්බනේ. අන්න ඒ වගේ මේ වැල් එකටත් සිම්බල් එකක් තියෙනවා. මෙන්න මේ වගේ එකක් තමයි සිම්බල් එක එන්නේ මේ වැල් එකේ. රයිට්. මේක අපි ක්‍රියාකාරීත්වය ගැන මම පොඩ්ඩක් කිව්වොත් එහෙම මෙන්න මේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ පින් වලින් එක් පින් දෙකකට පිලමන්ට් එකක් සූත්‍රිකාවක් වගේ බල්බ් එකක්. අතර මේක බල්බ් එකක් වගේ ඔයාලට බල්බල්මට පේනවා. ඒ වගේම තමයි මේකේ බල්බයක් වගේ මේක දැල්වෙනවා. ඉතහා චූටි එලියක් තමයි එන්නේ. මෙන්න මේ වගේ පිලමන්ට් එකක් තියෙනවා. මේක පත්තු කරලා කරන්නේ මෙන්න මේ ළඟ තියෙන තහඩුව රත් කර ගැනීම, උණුසුම් කර ගැනීම. මේක රත් වුණාට පස්සේ තමයි මේකෙන් ඉලෙක්ට්‍රෝන නිදහස් වෙන්න පටන් ගන්නෙ. අන්න ඒ වැඩේ කරගන්න තමයි මේකට මේ පිලමන්ට් එකක් සම්බන්ධ කරලා තියෙන්නේ. මේ පිලමන්ට් එකට වෝල්ටේජ් එකක් දුන්නම පිලමන්ට් එක පත්තු වෙනවා. මේ පිලමන්ට් එක පත්තු වෙලා තමයි එහි මේ හීට එක පත් වෙලා තමයි මේකේ ඒ අසල තියෙන ඒ පිලමන්ට් එක අසල තියෙන තහඩුව හීට් වෙන්න අරන් ඒක රත් වෙන්න අරන් ඒකෙන් ඉලෙක්ට්‍රෝන නිදහස් වෙලා මේ ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ. රයිට්. එතකොට මේක පාවිච්චි කරද්දි මේක භාවිතා කරද්දි ඇති වුණ ගැටලු මොනවාද? රයිට්. අපි බැලු බැලමට පේන පළවෙනිම ගැටලුව තමයි මේකේ ප්‍රමාණය, සයිස් එක. ඉතින් මේක ඉතා විශාල කම්පොනන්ට් එකක්. ඉතින් අද ඇත්තටම මේ වෙද්දී මේ උපකරණය මේ කම්පොනන්ට් එක භාවිතා කරා නම් ට්‍රාන්සිස්ටර්ස් නැතුව අපිට අපේ ජංගම දුරකථනයේ සාක්ෂි දාගෙන යන්න වෙන්නේ නැහැ. ඉතා විශාල ජංගම දුරකථනයක් තමයි අපිට එහෙනම් භාවිතා කරන්න වෙන්නේ. රයිට්. එතකොට මේ ප්‍රමාණය මේකේ සයිස් එක තමයි එක ගැටලුවක්. රයිට්. දැන් අද කාලේ ට්‍රාන්සිස්ටරයක් ගත්තම ඔයාලා දන්නවා ඇති ඉතාම චූටි. මම ඉදිරියේදී පෙන්නන්නම් ට්‍රාන්සිස්ටර් පොටෝස් ට්‍රාන්ස්ෆර් කීපයක හැඩය ඉදිරියේදී පෙන්නනවා. රයිට්. එතකොට ප්‍රමාණය සයිස් එක තමයි එක ගැටලුවක්. රයිට්. ඊළඟට ප්‍රධානම ගැටලුවක් තියෙන්නේ වෝල්ටේජ් එක. ඉතින් ට්‍රාන්සිස්ටර් එකක් ක්‍රියා කරන්න අවශ්‍ය වෙන්නේ වෝල්ට් 0.3ක් හෝ 0.7ක් වගේ ඉතාම කොඩා වෝල්ටේජ් එකක් ට්‍රාන්ස්ෆර් ක්‍රියාකාරීත්වය ආරම්භ වීමට අවශ්‍ය වෙන්නේ. හැබැයි මෙන්න මේ අපේ වැල් වලට මේ වැකුම් ටියුබ් වලට මෙන්න මේ ෆිලමන්ට් එක දල්වන්න විශාල වෝල්ටේජ් එකක් ලබා දෙන්න වෙනවා. මේ ෆිලමන්ට් එක පත්තු කරලා මේක හීට් කරලා මේකෙන් ක්‍රියාකාරීත්වය ගන්න වෝල්ටේජ් එක. ඉතින් මේවා ඉස්සර රේඩියෝ වයර්ලස් කියලා ඉස්සර රේඩියෝ ආවා ගොඩක් ආදි කාලේ. ඉතින් ඒ ආපු රේඩියෝ වලට ලොකු බැටරි එකක් අවශ්‍ය වුණා. ඒකේ ක්‍රියාකාරීත්වය ඒ රේඩියෝ එක වැඩ කරගන්න ඉතා විශාල ඒ කාර් බැටරි වගේ ලොකු බැටරි එකක් අවශ්‍ය වුණා රේඩියෝ එක වැඩ කරන මට්ටමට ගන්න. ඉතින් අද කාලෙ වෙද්දි ඉතාම කුඩා වෝල්ටේජ් එකකින් රේඩියෝ වැඩ කරන්න හදලා තියෙනවා. රයිට්. එතකොට ඒක එක ගැටලුව. රයිට්. අනිත් ගැටලුව තමයි මේකේ වේගය. රයිට්. ට්‍රාන්සිස්ටරය මේක වගේ 100,000 ගුණයක් වේගවත්. රයිට්. ලක්ෂ වාරයක් මං හිතන්නේ. 100,000 නෙමෙයි ලක්ෂ ගණනින් වේගවත්. හරිද? ඒ වේගය. එතකොට මේක තව ගැටලුවක් තියෙනවා. මේ ක්‍රියාකාරීත්වය පටන් ගැනීමට යම් කිසි කාලයක් ගත වෙනවා. ඒ කියන්නේ මේකට විදුලිය ලබා දුන් සැනින් මේකේ හරි ක්‍රියාකාරීත්වය එන්නේ නැහැ. මේ ප්ලේට් එක හීට් වෙලා හොඳටම මේ වැකුම් ටියුබ් එක හීට් වුණාට පස්සේ තමයි හරිම ක්‍රියාකාරීත්වය එන්නේ. ඉතින් මේකට යම් කිසි කාලයක් ගත වෙනවා. ඔන්න ඔය වගේ විශාල ගැටලු ටිකක් මෙන්න මේ වැකුම් ටියුබ් එකෙන්
ඇති වුණා. අන්න ඒ හින්දා තමයි අපි අද මේ කතා කරන ට්‍රාන්සිස්ටර් එක හොයාගන්නේ. රයිට්. අපි යන් ඉස්සරහට. මෙන්න මම අර කිව්ව ඉමේජ් ටික බලන්න. මෙතන තියෙනවා දැනට භාවිතා කරන විවිධ වර්ගවල ට්‍රාන්සිස්ටර්ස් කිහිපයක්ම. ඉතින් බලන්න මෙන්න මේ වගේ SMD දක්වා ඉතාම චූටිය ට්‍රාන්සිස්ටර්ස් නිපදවන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මේ තරම් කුඩාවට වැල්ව තිබ්බනම් අපිට නිපදවන්න වෙන්නේ නැහැ. ඒතුළු ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න විවිධ හැඩයෙන් යුත් විවිධ වර්ගයෙන් යුත් ට්‍රාන්සිස්ටර්ස් ගොඩක් තියෙනවා මේ හරිය. ඔයාලට බලන්න බලන්න මෙන්න මේ හරිය මේ යකඩ කොටසක් තියෙනවා තව්වක්. මම නැත්තම් හෝල් එකක් එක්ක. ඇත්තට මේ හෝල් එකක් දාලා තියෙන්නේ මේ බලන්න හැම එකම නැහැ මේ නැති ඒවත් තියෙනවා. රයිට්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ මේ වගේ පොඩි එක බලන්න ඒක නැහැ. එතකොට මේක දාලා තියෙනේම හයි පවර් මේකෙන් ලොකු වැඩක් කරන ට්‍රාන්සිස්ටර්. ඉතින් මේවා ලොකු වැඩක් කරද්දි මොකද වෙන්නේ? මේක රත් වෙන්න ගන්නවා. අධික ලෙස රත් වෙන්න ගන්නවා ට්‍රාන්සිස්ටර් එක. ඉතින් මේ රත් වීම පාලනය කරගන්න මේක හීට් සිංක් එකකට සම්බන්ධ කරනවා. තාප නිවාරණ තහඩුවක්. ඇල්මිනියම් තහඩුවකට මේක සම්බන්ධ කරලා ඔයාලා දැකලා ඇති ඕනතරම් මේ සිදුරෙන් ඇණයක් දාලා තද කරලා තිනවා. එතකොට මේකේ නිපද වෙන හීට් එක අර තාප නිවාරණ තහඩුවට හීට් සිංක් එකට ගිහිල්ලා මේක කූල් කරගන්නවා. රයිට්. අන්න ඒකට තමයි මෙන්න මේ හෝල් එකක් සහිතව මේක තියෙන්නේ. එතකොට මේවා ලෝ පවර් ට්‍රාන්සිස්ටර්. මේවා වැඩි හීට් වෙන්නේ නැහැ. මේ වගේ වගේ ඒ වගේ සම්බන්ධ කරන්න ඕනේ නැහැ. එහෙම අවශ්‍යතාවයක් නැහැ. රයිට්. එතකොට බලන්න මේ වර්ග කීපය මේ ඔක්කොම එක එක හැඩ වුණාට හැම එකටම තියෙන්නේ 1 2 3 පින් 3යි. රයිට්. හැම එකටම පින් 3යි. හැබැයි මෙන්න ඔයාලා බලයි මෙතන පින් 2යි. ඔව්. මෙතන 1 2 පින් 2යි. මේක මේ මේ කොටස වටේ කොටස මේ චැසිය අපි ගත්තොත් එහෙම මේක තමයි මේකේ ඒකාග්‍රයක් විදිහට ගන්න. රයිට්. එතකොට මේ චැසිය ඒකාග්‍රයක්. ඊට පස්සේ මේක තව එකක්. මේක තව එකක්. එහෙම. එතකොට මේ අනිත් ට්‍රාන්සිස්ටර් වලත් එහෙමයි. මේ වගේ මෙන්න මේ එලියට ඇවිල්ලා තියෙන මේ යකඩ කොටස මෙන්න මෙතන තියෙන පින් එකක් එක්ක සම්බන්ධ වෙනවා. ගොඩක් දුරට මැද පින් එකත් එක්ක මේ එළිය තියෙන යකඩ කොටස මේ හීට් සිංක් කොටස සම්බන්ධ වෙලා තියෙනවා. රයිට්. අපි යන් ඊළඟ පිටුවට. රයිට්. ට්‍රාන්සිස්ටර් ප්‍රධාන වර්ග දෙකයි. රයිට්. මොනවාද ට්‍රාන්සිස්ටර්? එහෙනම් ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා. ඔළු බලමු අපි මොනවාද කියලා. BJT ට්‍රාන්සිස්ටර්, FET ට්‍රාන්සිස්ටර්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ හරිය සඳහන් කරලා තියෙනවා BJT කියලා. මෙන්න මේ හරිය තියෙනවා FET කියලා. රයිට්. බලන්න ආයේ BJT කොටස් දෙකකට බෙදෙනවා. බලන්න කොහොමද කියලා. Silicon BJT ට්‍රාන්සිස්ටර්, Germanium BJT ට්‍රාන්සිස්ටර්. මේ BJT කියන්නේ bipolar junction ට්‍රාන්සිස්ටර් කියන එක. රයිට්. එතකොට මේ bipolar junction ට්‍රාන්සිස්ටර් කොටස් දෙකකට බෙදෙනවා silicon සහ germanium කියලා. බලන්න ආයේ නැවතත් මේ silicon එක නැවතත් කොටස් දෙකකට බෙදෙනවා NPN silicon transistor, PNP silicon transistor. බලන්න මේ germanium එකත් ඒ විදිහටම නැවතත් කොටස් දෙකකට බෙදෙනවා NPN transistor, PNP transistor කියලා. රයිට්. අපි යම් FET වලට. ඉතින් මේකට අපි FET කියලාත් කියනවා. රයිට්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේකත් ප්‍රධාන කොටස් දෙකකට නැවත බෙදෙනවා JPET MOSFET කියලා. රයිට්. එතකොට අපි JPET ගත්තම නැවතත් කොටස් දෙකකට බෙදෙනවා කොහොමද? N channel JPET, P channel JPET. ඊට පස්සේ මේ MOSFET ගත්තත් එහෙමයි. ආයේ කොටස් දෙකකට බෙදෙනවා කොහොමද? N channel MOSFET, P channel MOSFET විදිහට. රයිට්. ඔන්න ඔය විදිහට තමයි මේ ට්‍රාන්සිස්ටර්ස් වර්ග ටික තියෙන්නේ. ඉතින් අපි ඉස්සලාම කතා කරන්නේ bipolar junction transistors ගැන, BJT. රයිට්. ඉතින් අපි BJT ගැන සම්පූර්ණ හැම දෙයක්ම ඉගෙන ගත්තට පස්සේ අපි FET ට්‍රාන්සිස්ටර්ස් ගැන කතා කරමු. රයිට්. ඉතින් ටිකක් මුල් කොටස් ටික බෝරිං වෙයි. මොකද මේකේ තියරි ටික ඔයාලට දෙන්න ඕනේ. ඉතින් ඒක තේරුම් නැති වුණාට කමන්නේ. ඔහේ බලාගෙන ඉන්න කියලා තමයි මම කියන්නේ. මොකද මම නැවතත් මේක සැරින් සැරේට වයිට් බෝඩ් එකේ සඳහන් කරලා විස්තර කරනවා. ඉතින් වයිට් බෝඩ් එකේ සඳහන් කරනත් මුල් ටික ඔයාලට එච්චර පැහැදිලි වෙන්නේ නැති වෙයි. කමන්නේ. ඔහේ බලන් ඉන්න. අවශ්‍යම කරුණු ටික මම හරියටම වීඩියෝස් අවසාන වෙද්දී ඔයාලට පිළිවෙලට හරියට දෙනවා. රයිට්. එහෙනම් අපි ලබන සතියේ ට්‍රාන්සිස්ටර් පාඩමෙන් හම්බ වෙමු. bipolar junction transistor වල
හරිම කොටස් ටික හරිම විදිහට හැමදේම ඉගෙන ගන්න. රයිට්. අපි මේව ගැන වැඩි විස්තර ඉදිරියේදී කතා කරමු. රයිට්. ඉතින් මේ ට්‍රාන්සිස්ටර් පාඩම අනිවාර්යෙන් බලන්න කලින් ඔයා මගේ ඩයෝඩ් පාඩම බලලා නැත්නම් ඒක අනිවාර්යෙන් බලලා ඉන්න ඕනේ. රයිට්. එහෙනම් ලබන සතිය හම්බෙමු හැමෝටම. සුබ සතියක්. ඉතින් වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න. ඒ වගේම තමයි මොන හරි කියන්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ අනිත් අයට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. රයිට්. ගිහලෙන්නම්. ආයිබෝන්.